ඉස්සරහට එන වෙසක් මාසෙට වෙසක් කුඩු වලවන්න. සරුංගල් කාලෙට සරුංගල් අලවන්න. ගෙදර ගම් නැද්ද? පාම් පිළි ගෙදර අහලකවත් නැද්ද? ගම් බෝතලේ අඩියම පොඩ්ඩක්වත් නැද්ද ගම් ටිකක් ගන්න? පාප් හදා ගන්න විදියක් ඇත්තම නැද්ද? හිතන්න එපා. දුක් වෙන්න එපා. එහෙනම් දැම්ම මේ වීඩියෝ එක අවසන් වෙනකල් බලන්න. පාප් හදන්න ලේසිම ක්‍රමය අපි කියලා දෙනවා. සුබ උදෑසනක් වේවා මඩමේ සමාජිකයන් සියලුම දෙනාටම අද සුබුරු පරිදි උදෑසන රැස්වීම ආරම්භ කිරීමට ප්‍රථමයෙන් බඩදුනා මචං අද සුබුරු පරිදි කෑමක් කියන්නම අපි අද අපි හදන්නේ චීස් නූඩල්ස්. මතක තියාගන්න අද අපි හදන්නේ චීස් නූඩල්ස්. අපිට ඒ සඳහා මුලින්ම අවශ්‍ය වෙනවා මේ වගේ කපාගත්ත කැරට් ටිකක්, ඉඟුරු සුදු ලුණු, කපාගත්ත තක්කාලි, කපාගත්ත ලීස් ටිකක්, ඊට පස්සේ කපාගත්ත ලුණු චුට්ටක්, ඊට පස්සේ අමු මිරිස් ඕනෙනවා, ඊට පස්සේ අපිට ඕනෙනවා චීස්, ෆ්‍රෙෂ් මිල්ක්, මේ ඩල්බමක, මේ ලුණු බෝතලේ, මිරිස් කුඩු, සෝස්, එතකොට තෙල්, කෑලි මිරිස් 3-5. අමතක කරන්න බැරි දේ තමයි මේ පිළිකාකාරක සුප් කැටයක් අවශ්‍ය වෙනවා. නම වෙන්නත් හොඳ නැහැ. පිළිකාකාරක තියෙන සුප් කැටයක් අවශ්‍ය වෙනවා. ඊට පස්සේ අපිට ඕනේ වෙන්නේ වලන්, හැඳි කැරප්පු, ඒ වගේ දේවල් තමයි ඕනේ වෙන්නේ. අපි යමු චීස් නූඩල්ස් හදන්න. ඊට පස්සේ අපි ගාව තියෙන නූඩල්ස් ටික මේ වගේ භාජනයකට දාලා, ලුණු චුට්ටක් දාලා, වතුර දාලා මේක ලිපේ තියන්න ඕනේ. නූඩල්ස් ටික දැන් හොදින් තැම්බිලා තියෙනවා. අපි දැන් ඒක පෙරාගමු. A few inches later. මේ කරලා තියෙන්නේ ඔක්කොම සිංක් එකේ ඉන්නේ බං. දැන් මොනවද දවල්ට ගන්න? හරි හරි මේක අරන් කමු බං. මවුලක් කියලා. බලන්න ඉතින් මහ ලොකුට චේ. හිල්ලේ බං අස්ස මේ බැක් කරනවානේ තේරෙ එළියට බං. මම කියන්න බං පොඩ්ඩක් ඇල කරලා වතුර ටික යන කලින් ඉඳලා තියන්න. හරි උඹට බං කන්න දෙන්නම් ඉදහන්කෝ. මේව කන්නේ කොහොමද බං? බලහන්කෝ. ඔව් අර මේ ඇතුලේ තියෙනවා. 6.5 hours later. ඔය මේ නූඩල්ස් එක පාප්පැලියක් වගේ වුණා. මම කක්ක කොටක් වගේ දන්නේ කරන්නේ. අපෝයි මොකද්ද දැන් කරන්නේ? දැන් ඕකද දැන් දවල්ට ගන්න? තමුසේ මහ ලොකුට කියන්නේ ආහාරය ඉවුවා මෙහෙ ඉවුවා අයිකල් කුල්ලු වස්සේ. බලපන්කෝ දැන් කක්ක ගොඩක් වගේ ඉන්න බං ඕක. හරි හරි ඉතින් මම දැනන් උයප එකේ නෙමෙයි බං මෙහෙට ආවට පස්සේ නෙමෙයි උයන්න පුරුදුනේ. මේක දාලා මේ ෆ්‍රයිඩ් රයිස් එකක් හදනවා. එහෙමවත් කරමු ඕක ගන්න අපරාධේ බලනවා මේ. මම දාගන්න ඉතින් අපි දැනන් උයප උන්ද බං බොරුවටනේ දැන් තෝරේ කිව්වේ චෙෆ් වගේ රඟපාපන් අරකයි මේකයි කියලා. මම චෙෆ් කෙනෙක්ද කියන්නකෝ. චෙෆ් කෙනෙක් නම් කමකුත් නැතෝ මේ හැමදාම රඟපාපන් කියලා කියනවා. මමත් මේ චෙෆ් වගේ රඟපානවා. උයන්න දැනන් වගේ මම ආවේ දැනට. ජීවිත උයප එකේ දැන් දක්වල්ලප එකේද? තමුසේ මට කිව්වේ නම් කොහොමද? උයන්න දන්නවා ඉතින් පොඩ්ඩක් අම්මු වෙනවා බලන් ඉතලා. දැන් ඉතින් මේක අයින් කරලා බත්තියක් උයුණා. මේ තියෙන්නේ ළමයි අමරබන්දු රූපසිංහ විසින් හදපු චීස් නූඩල්ස්. ඕම්බත්. අනේ ඔය තියලා බලයන් ගන්න. A few moments later. අපි ආව ෆයිල් පේස් කරන්න. ඒක උඹ දන්නවනේ වීඩියෝ කරලා දෙන්න ඕනේ නෑ. මේක අපි හදලා ගන්න. මනෝ පාරට එහා ගියපු කණේ පාර